hello right එහෙනම් අපේ පළවෙනි theory part එක පටන් ගමු Python වල. ඉතින් Python වල අපි function කියන්නේ මොකක්ද කියලා මේ වෙද්දි දන්නවනේ. අපි කතා කරන්නේ print එකත් එක්ක function එක කියන්නේ මොකක්ද කියලා. function එක කියන්නේ යම් කිසි වැඩකට program කරපු word එකක් right. ඒතර මොකක්ද variable එකක් කියන්නේ? අපි variable වලින් වැඩේ පටන් අරගෙන ඉස්සරහට යමු. right. variable එක කියන්නේ මෙහෙම. දැන් හිතන්න මෙහෙම. මෙතනදී මම x සමානයි 56යි කියලා දෙනවා. ඒ වගේම age සමානයි 21යි කියලා දෙනවා right මෙතනදී අපි මෙන්න මේ x කියන එක අපි ඕන තැනක කිව්වොත් x කියන්නේ කීයද කියලා අහුවොත් ඕනම කෙනෙක් දැන් දන්නවා x කියන්නේ 56යි කියලා මොකද x වලට අපි අගයක් දීලා තියෙනවා එතකොට අපි මෙන්න මේ විදිහට යම් කිසි දෙයකට නිශ්චිත value එකක් දෙන්න පාවිච්චි කරන method අපි කියනවා variable එකක් කියලා. ඒ කියන්නේ මොකක් හරි information ටිකක් රඳවා තබා ගන්න පාවිච්චි කරන නමකට අපි කියනවා variable එකක් කියලා. මෙතනදී x කියන්නේ variable එකක් x අගය තමයි උතන 56 කියලා ගන්න. age කියන්නේ variable එකක්. උතන age එකේ අගය තමයි 21 කියලා තියෙන්නේ. right? ඉතින් ඒකට අපිට ඕනම දෙයක් දෙන්න පුළුවන්. මෙහෙම number එකක් දෙන්න පුළුවන්. මොකක් හරි නැත්නම් ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් දශම සංඛ්‍යාවක් දෙන්න පුළුවන්. මේ වගේ කැමැති දෙයක් දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට යම් කිසි information එකක් රඳවන දෙයකට අපි කියනවා variable එකක් කියලා. right. ඉතින් මේ variable එක type තියෙනවා. අපිට ඒවා කැමැති විදිහට පාවිච්චි කරන්න බෑ. දැන් අපි C# වගේ language එකක් පාවිච්චි කරනවා නම් ඒකේ අපි variable type එක වෙනම දෙන්න ඕනේ පාවිච්චි කරද්දී. හැබැයි Python වල එහෙම ඕනේ. Python කියන්නේ හොඳට develop වෙච්ච language එකක්. Python වල එහෙම දෙන්න ඕනේ. Python එක auto recognize කරගන්නවා. හැබැයි මේ variable type අපිට mix කරලා පාවිච්චි කරන්න බෑ සමහර තැන්වලදී. ඒ වගේම නිශ්චිත තැන්වල ඒ ගැළපෙන විදිහට variable type එක පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් syntax error එකක් එනවා. මොකද syntax error එකක් කියන්නේ? syntax error එකක් කියන්නේ සාමාන්‍යයෙන් අපි වාක්‍යයක් කියද්දී ඒක grammar error එකක් කියලා කියන්නේ. ව්‍යාකරණ වැරදි කියන්නේ අන්න ඒ වගේ තමයි. program එකෙත් හරියට පිළිවෙලට එකට නැත්නම් අපි කියනවා syntax error එකක් කියලා. සරලවම ගත්තොත් වාක්‍යයක් කියද්දී ව්‍යාකරණ වැරදි වගේ. right. ඉතින් ඒ වගේ තියෙන variable type මොනවද? variable type පළවෙනි තමයි string එකක් කියලා කියන්නේ. right. string එකක් කියන්නේ ඕනෙම text එකක්, letter එකක්, word එකක් අපි ගන්න string එකක් විදියට. මේ විදිහට අපි type කරනවා. ඕනෙම එකක් අපි string එකක් විදිහට ගන්න. right. ඊට පස්සේ අනිත් එක තමයි integer. integer කියන්නේ ඕනම පූර්ණ සංඛ්‍යාවක් අපි ගන්නවා integer එකක් විදිහට. අපි age එකක් කියද්දි කියනවා 55යි කියනවා 45යි කියනවා මේ වගේ කියන්නේ මේ පූර්ණ සංඛ්‍යාවක්. පූර්ණ සංඛ්‍යාවක් අපි හැමතිස්සෙම ගන්න integer එකක් විදිහට. right. ඒ වගේම අපිට තව ගන්න පුළුවන් floating numbers. ඉතින් මොකක් හරි දශම සංඛ්‍යාවලින් අපි කියනවා කියලා 10.8යි කියලා කියනවා. එතකොට මේක floating සංඛ්‍යා floating එකක්. එතකොට ඒක integer එකක් නෙමෙයි මේක පූර්ණ සංඛ්‍යාවක් නෙමෙයි. මේ වගේ variable type එකකට අපි කියන්නේ floating number එකක් කියලා. එහෙම නැත්නම් floating variable type එකක් කියලා කියන්නේ. right. ඉතින් ඒ වගේම දැන් මෙහෙම ගන්න. මෙන්න මේ print කියන එක තියෙනවානේ. මේ print එක ඇතුලේ අපි මෙන්න මේ වගේ inverted comma ඇතුලේ මොකක් හරි type කරොත් ඒ කියන්නේ ඕනම තැනක inverted comma ඇතුලේ ඕනම දෙයක් type කරොත් ඒක අපි ගන්න string එකක් විදිහට. right. අපි උදාහරණයක් එක්කම ඒක කතා කරගෙන යමු. right. දැන් හිතන්න මෙහෙම මම print කියන එකත් එක්ක දෙනවා. right. අපි මෙහෙම ගමු. print කියන එක අපි දැන් ටයිප් කරගමු. අපි පළවෙනි variable එකක් හදා ගන්නවා. name කියලා variable එකක් හදාගෙන අපි ඒකට නමක් දෙනවා සමාන් කියලා. right. ඊට පස්සේ අපි දෙවෙනි variable එක හදා ගන්නවා age කියලා. ඒකට අපි හදාගෙන දෙනවා 56යි කියලා. right. ඊට පස්සේ මම මෙතන පල්ලෙන් දෙනවා print කියලා දෙනවා. print කියලා දීලා මම name කියන එක print කරන්න කියලා කියනවා. right. print කරලා අපි දෙද්දි අපි දෙන්න වරහන් ඇතුලේ name කියන එක print කරන්න කියලා කියනවා. right. මම මේක string එකක් අර අපි සල්ලින් hello world හදාගත්ත ඒ විදිහටම name කියලා දා ගන්නවා. දාගෙන save කර ගන්නවා. මෙතන output එක අපි clear කරගමු. right. ඊට පස්සේ මේක save කරගෙන alt එකයි control එකයි n එකයි press කරනවා. syntax error එකක් එනවා. Summon is not defined කියලා එනවා. right. summon is not defined වෙන්නේ නම් අපි මෙතන දීලා තියෙනවා name සමානයි සමාන කියලා. ඒකයි මම කිව්වේ variable එක දෙද්දි variable එක අපි හරියට අදාළ විදිහට දෙන්න ඕනේ. එතකොට මේකේ variable type එක මේක string එකක්, letter එකක්, නමක්, text එකක් ඕනම එකක් string එකක්. string එකක් අපි Python වලදී පාවිච්චි කරද්දී අනිවාර්යයෙන්ම මෙහෙම inverted comma ඇතුලේ දාන්න ඕනේ. එතකොටයි මෙන්න මේකට කිසිම ප්‍රශ්නයක් නැත්තේ. age සමානයි 56 කියලා තියෙන්නේ. ඒතර age එකට කිසිම ප්‍රශ්න මොකද integer එකකට එහෙම නැත්නම් floating number එකකට අපිට කිසිම වෙලාවක inverted comma දාන්න ඕනේ නැහැ. inverted comma දාන්නේ string එකකට විතරයි. right. අපි දැන් මේක පස්සට save කරගත්තා. run කරලා බලමු. clear දුන්නා. right. run කරා. right. run කරාට පස්සෙත් අවුලක් තියෙනවා. මොකද්ද?
දැන් අපි print name කියලා දුන්නාම දැන් ඕන කෙනෙක් දන්නවා නම සමන් කියලා name එක අපි සමන් කියලා දීලා තියෙනවා. හැබැයි මම print කරන්නේ name කියන එක. මොකක්ද issue එක? issue එක මේකයි. මම කියවනේ මෙන්න මේ වගේ inverted comma ඇතුලේ දානවා නම් අපි දාන්නේ string එකක්. ඒතකොට මම print කරන්න කෙලින්ම මේ ඇතුලේ තියෙන එක string එකක් විදිහට සලකලා. හැබැයි අපිට print කරන්න ඕනේ මෙන්න මේ variable එක. ඒතර variable එකක් දාද්දි අපි මේ වගේ inverted comma දාන්නේ නැහැ. normal විදිහට name කියලා type කරනවා. එයා දන්නවා මේක variable එකක් string එකක් නෙමෙයි. සාමාන්‍ය විදිහට මේක type කරනවා. save කරා. run කරා. දැන් සමන් කියලා කිසිම ප්‍රශ්න නැතුව මේක print වෙනවා. right? දැන් මෙතන මෙයා සමන් කියලා දුන්නානේ. ඊට පස්සේ මෙතන age එක දුන්නා 56යි කියලා. right? ඊට පස්සේ දැන් අපිට මෙතන print කරන්න ඕනේ සමන්ගේ වයස 56යි කියලා. නැත්නම් මෙතන මුලින්ම print කරලා ගමු. my name is සමන් කියලා print වෙන්න ඕනේ. right? මෙයා සමන් කියලා මෙතන දීලා තියෙනවා name එක, age එක 56යි. ඒතර මුලින්ම print වෙන්න ඕනේ my name is සමන් කියලා. right? උතර මෙන්න මේ name එකට අපි මුලට දාගන්නවා my name is කියලා දාගෙන plus ලකුණු දීලා name එක දෙනවා. හැබැයි මෙහෙම දුන්නා දැන් දන්නවා මේ අපි inverted comma නැතුව දෙන්නේ මොකක් හරි variable name එකක් විතරයි මෙහෙම දෙන්න පුළුවන්. ඉතින් මෙතන variable එකක් නෙවෙයි මේක my name is කියන කොටස string එකක්. උතර මෙන්න මේ string එකකට තමයි අවසානයේ name කියන එක add වෙන්නේ. right? දැන් my name is plus එකත් එක්ක අදාළ නම එනවා. අපි මේක run කරලා බලමු. right දැන් බලන්න my name is සමන් කියලා කිසිම ප්‍රශ්නයක් එනවා. right දැන් නම හරිනේ. අපි මේකම copy එකක් ගමු පල්ලෙහාට. right දැන් ඕනේ my age is එහෙනම් කොහොමද කරන්නේ? my age is නම් මෙතනට දා ගන්නවා. මෙන්න මේ age කියන variable එක දා ගන්නවා. දාගෙන save කරගෙන run කරලා බලමු මොකද වෙන්නේ කියලා. syntax error එකක් එනවා. මම එකයි කිව්වේ ඔයාලා variable එක පාවිච්චි කරද්දි ඒ variable type එක හරියට පාවිච්චි කරන්න ඕනේ. මොකද මෙතන තියෙනවා ඔයාලට include කරන්න පුළුවන් වෙන්නේ string එකක් විතරයි. මේ වගේ integer එකක් මැද්දෙන් include කරන්න බෑ. එතකොට මෙන්න මෙතන string එකට connect කරන්න පුළුවන් වෙන්නේ තවත් string එකක් විතරයි. එතකොට අපිට ඕන වෙනවා මෙතනින් මේ integer එකක් විදිහට ගත්ත එක string එකක් බවට convert කරන්න. උතර ඔයාලට වෙනම function එකක් පාවිච්චි කරන්න පුළුවන් අපිට ඕන විදිහට variable type එක change කරගන්න. right? ඉතින් මෙතනදී අපිට පුළුවන් මේ age කියන එක මෙතනින් input එක කෙලින්ම change කරන්න පුළුවන් string එකක් විදිහට. එහෙම නැත්නම් මෙන්න මෙතන age කියලා තියෙන variable එක අපි වරහන් ඇතුලේ දා ගන්නවා. right? දාගෙන මුලට අපි දාගමු str කියලා type කරනවා. එතකොට මේක string එකක් බවට convert වෙනවා. right? අපි දැන් මේක save කරගමු. run කරගමු. right දැන් බලන්න දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. my name is saman, my age is 56 කියලා මෙතන type වෙලා තියෙනවා. right මේ විදිහට අපිට variable type එක වෙනස් කරගන්න පුළුවන් option ටිකක් තියෙනවා. ඒ තමයි අපිට මෙතනදී අපි මෙන්න මෙහෙම ගමු age 56 ඊට පස්සේ අපි දෙමු weight එක weight එක දෙමු අපි 65.4 කියලා දෙමු. right දැන් මෙතන ඔයාලා දන්නා මෙතන type කිහිපයක් තියෙනවා. පළවෙනි එකේ string එකක්, දෙවෙනි එක integer එකක්, තුන්වෙනි එක floating එකක්. දැන් ඔයාට මෙන්න මේ age කියන එක ගන්න ඕනේ float එකක් විදිහට. මේක age එකේ දැන් මේක integer එකක් කියන එක මේක float එකක් වෙද්දි type වෙන්න ඕනේ 56.0 කියලා. floating දශම නාමකයක් විදිහට එනවා. එතකොට මේ floating number එක integer එකක් බවට convert වුණොත් ඒක type වෙන්න ඕනේ 65 කියලා. right අපි මේක example එකකින්ම try කරලා බලමු. මම මෙතන දාපසර print කියලා දෙනවා. මම දැන් මෙතන print කියලා දෙනවා මේ age එක මුලින්ම. age එක මට print කරගන්න ඕනේ දශම සංඛ්‍යාවක් විදිහට. ඒතර මම float කියලා type කරනවා. float කියලා type කරලා save කරගන්නවා. save කරගෙන මේක run කරනවා. දැන් බලන්න මෙතන 56.0 කියලා මේක floating number එකක් විදිහට දෙනවා. ඒ වගේම මට ඊළඟට weight එක දා ගන්න ඕනේ. අපි මෙහෙන් දාගමු weight කියලා. දාගෙන save කරා run කරා. දැන් බලන්න මෙතන weight එක right මේක floating number එකක් විතරම ආවේ. අපි මේක integer එකක් විතර ගමු. integer එකක් විතර ගන්නවා. run කරමු. save කරා run කරා. right දැන් මෙතන බලන්න මෙන්න මේ weight එක 65.4 කියන එක 65 කියලා ඇවිත් තියෙනවා. right ඒ වගේම මම මෙතන තව වගයක් දෙන්නම් ඔයාලට මෙතන පෙන්නන්න. weight 2 කියලා දාගමු. මේක 65.9 කියලා දාගමු. right ඔයාලට පොඩි දෙයක් පෙන්නන්න තියෙනවා මෙතන. මේක print කරන්න weight 2 එක. right දැන් සාමාන්‍යයෙන් අපි මේක වට යනවනම් ඒ කියන්නේ මේ floating number එකක් දශම සංඛ්‍යාව තියෙන එකක් පූර්ණ සංඛ්‍යාව බවට වට යනනම් ආසන්න සංඛ්‍යාවට වට යන්නේ
හැබැයි මෙතනදී එහෙම දෙයක් වෙන්නේ නැහැ right මම මේක මෙහෙමම රන් කරපුවාම මෙතන උත්තරේ බලා ගන්න පුළුවන් දෙකම තියෙන්නේ 65 කියලා. ඒ කියන්නේ මේක වටයෑමක් නෙමෙයි සිද්ධ වෙන්නේ. මේ දශම සංඛ්‍යා ටික කෙලින්ම නොසලකා හැරීමක් සිද්ධ වෙන්නේ. මේ floating number එකක් integer එකක් බවට convert වෙද්දී. right? ඉතින් මේ විදිහට මේ convert වෙන තවත් option කිහිපයක් තියෙනවා. මෙතන ඔයාලට screen එක බලා ගන්න පුළුවන්. right. ඒ වගේම තවත් ටිකක් වෙනස් විදිහේ variable change එකක් පාවිච්චි කරමු. eval කියන එක. right? මම මේකට මෙතන මුලින්ම output එක clear කරගන්නවා. clear කරගෙන මෙතන එක දශම ස්ථාන ස්ථිරයක් මේක අයින් කරගන්නවා. ඊට පස්සේ අපිට මේ ටික තියෙනවා. right. අපිට මෙතනදී දැන් print කරගන්න ඕනේ මෙහෙම දෙයක්. මෙන්න මේ age එකේ weight එකේ ගුණිතයක් අපිට ගන්න ඕනේ. right. ගොඩක් සරල දෙයක් කරන්න තියෙන්නේ. මෙන්න මේ කොටස අයින් කරගමු. අපිට උතර කරන්න තියෙන්නේ මුලින්ම age කියලා type කරගන්නවා. ගුණ කරනවා star mark එකකින් weight එකකින්. right. age එක weight එකෙන් ගුණ කරලා ගුණිතයක් ගන්න ඕනේ. save කරගන්නවා. run කරමු. right ප්‍රශ්නයක් නැහැ. අදාළ උත්තරේ එනවා. right හරි. දැන් අපිට මෙන්න මේ age එක weight එක අපි ගුණිතයක් මෙතන ගන්නෙ. ඒක මෙන්න මේ age එක කියන එක අපි හිතන් string එකක් විදිහට මෙතනට include කරලා තියෙන්නේ කියලා. integer එකක් විදිහට නෙමෙයි string එකක් විදිහට include කරලා තියෙන්නේ. දැන් මේක save කරලා මෙතනින් run කරමු. right run කරපුවම බලන්න syntax error එකක් එනවා. මොකද string එකක් අපිට ගුණ කරන්න බෑ floating number එකක් එක්ක. ගුණ කරන්න වෙන්නේ number එකක් විතරයි. එතකොට මෙන්න මේ string එකක් විදිහට තියෙන number එක අපිට මොකක් හරි integer එකක් හරි floating number එකක් අපිට convert කරගන්න සිද්ධ වෙනවා. right? එතකොට අපි මේ දෙකම දාගමු string විදිහට. right. දාගෙන මෙන්න මෙතන age කියන එකත් මම වරහන් ඇතුලේ දාගන්නවා. දාලා මෙන්න මෙතන දාගන්නවා eval කියලා දාගන්නවා. right? ඒ වගේම weight එකත් අපි වරහන් ඇතුලේ දාගමු. right? දාලා මෙතන eval කියලා type කරගන්නවා. right? ඊට පස්සේ මේක save කරගෙන අපි run කරමු. right? දැන් කිසිම ප්‍රශ්නයක් නැහැ. අර උත්තරෙම දෙනවා. right? ඒ කියන්නේ මේ eval කියන එකෙන් වෙන්නේ floating number එකක් වේවා integer number එකක් වේවා ඕනම එකක් සාමාන්‍ය number එකක් බවට convert කරන එක වෙන්නේ. right? ඒ කියන්නේ string එකක් විදිහට තියෙන floating number එකක් තියෙනවා නම් ඒක floating number එකක් විදිහට convert වෙනවා. string එකක් විදිහට තියෙන integer එකක් තියෙනවා. ඒක integer බවට convert වෙනවා. right? ඉතින් අපි ඊළඟ පොඩි ප්‍රශ්නයක් විසඳමු. ඊට පස්සේ අපි අපසරක් theoretical part එකට යමු.